අපේ මිනිස්සු කරාට ගොඩක් මම අර දාලා තිබ්බ පරේෂණේ ඔයාලා දැක්කද මේ? මම හරි ඉන්ට්‍රස්ට් එක දාලා තිබ්බා. මම ඒක පාසල් පන්ති වල ළමයි කෙල්ල කොල්ලෝ මම කරපු පරේෂණ මම අංක විද්‍යාත්මකව කරලා තියෙන පරේෂණ මට තේරෙන අංක විද්‍යාව කියන එක මම ඔය පොඩක් සයිට් එකකින් දාන්න ඕන ටිකක්. මේ ඒකින් කරලා තියෙන අධ්‍යයනය රිසර්ච් පරීක්ෂණ පරීක්ෂණ නිරීක්ෂණ ඒ විනිශ්චය කියවි මම දැකලා තමයි පිළිම කෙනෙක් දැන් කොල්ලෙක් කෙල්ලෙක්ට කරන්නේ මාර ලව් يعني ඉන්න උඩ දැනෙනවා බලාගෙන ඉඳනවා මේ හරි ආදරයක් දැනෙනවා කියලා හිතනකො ඒක වැදගත් කෙල්ල දැන් ඕක තරක කරන්න හොඳ නැහැ අනිත් පැත්තෙන් නැත්ද කියලා අනිත් පැත්තෙන් නෙමෙයි ඕක තියෙන්නේ මම කියන්නේ පැහැදිලි දෙන්න මේ මම කියන්නේ නෝ දැන් මේ අමතුරෝ කියලා අරන් කියනවා දැන් පාට يعني පිරිමි කෙනෙක් ගෑනු දෙපාට ගෑනු කියන හරි ආදරයක් ඇති වෙනවා පිරිමි කෙනෙක්ට ගෑණියක් ගන්න මම ඒක කියන්නේ පිරිමි කෙනෙක් ගෑණියක් කියලා කියන්න කොහොමද ඒ කියන්නේ කොල්ලෙක් කෙල්ලෙක්ට එහෙම වල බෙදා ගන්නකෝ හරි බෙදා ගන්නනේ එහෙම ඒ ඇති වෙනකොට ඒක ඇති වෙනකොට අපි කොල්ලා ඇවිල්ලා කිය කොල්ලා මාත් try කරනවා අර වංචන කේස් එක නෙමෙයි මේ මේක මම කියන්නේ හරි දාර්ශනික දෙයක් අපුරුදු විතර උසස් දෙයක් මම මේ කතා කරන්නේ මම කරපු අත්දැකීම් එක කෙනෙක්ට වාද කරන්න පුළුවන් අදහස් ගන්න අද දාපුල එක අයිති තියෙනවා මම කරපු ලොකු පරිශ්‍රය මේක අවුරුදු මම 10ක් 30 කරපු පරිශ්‍රයයක් මේක මම හරි පොඩ්ඩේ ටයිප් කරේ දැන් මට අර වේලාවමදී මේ දැන් මට මේක අදහස් ටික ඉදිරිපත් කරන්න පුළුවන් දැන් මේක කටින්ද කියන්නේ ඒක මාර මේ ගෑනම හරි පින්වත්යි සෙල්ලමන්නේ මේක දැන් එහෙම ගෑනලමේ කවුරු පින්ගෙන අලව කරනවා මගේ ගෑනමට කියන්නේ තේකයි මේක කෙල්ලෙක් කර පණ කඩාගෙන ගෑණියෙක් පණ කඩාගෙන කරන එක නෙමෙයි ඒක ලව් ඒක ආදරෙන් මේ කරම කියන්නේ නැහැ ඒක හොඳයි ඒක මම ඒ සම්බන්ධයෙන් මම ඒ සම්බන්ධයෙන් පරිශ්‍රණය කරලා මම ඒ රවද කියන්නේ නැහැ ඒක වැරද්ද නැහැ ඒක වැරද්ද නැකෙන එක අර අර බිම් කරලා ආදරේ කරන්න බෑ කියන්නේ නෙමෙයි කියන්නේ මම කියන්න තියනවාද මම මේ හරි ගැඹුරු දෙයක් කියන්නේ නෙමෙයි පරිශ්‍රණය කියන්නේ නෝයි දැන් මේක වාරා කොහොම ගණන් දන්නේ ඒක විද්‍යාවට දැන් වාරා ඇතිලා තියෙනවාද වාරා ඒක පරිශ්‍රණය කරන්න ඕන ඒක හරි මේකත් එක පරිශ්‍රණය කළා බෑ ඒ පිළිම කෙනෙක්ට ඇති වුණොත් එනම ගෑනු ගෑල්ලමෙක්ට හරි ගෑනු කෙනෙක්ට හරි පොල්ලේ කෙනෙක්ට හරි මාර එකක් කියන්නේ මාර වර බලා ගන්න හිතෙනවා ඒ කියන්නේ මාර එකක් ඒක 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 දන්නවනම් අනිත් ගෑනුයා මම එයාලට කියන්නේ අනිවාර්යෙන් මොකද බඳින්න කියලා ඇයි දන්නවද ඒ පිළිම කෙනා එයාව මාර විදියට එයාට කරන දේවල් වචන නැහැ කියන්නේ මං හිතන්නේ ඒ තරම් මේ ගෑන ළමයා හෝ ගෑණිය ආදරේ ළබයි කියලා. ඒවා වෙනව අඩුයි. එන්න එන්න පොම්බයක් මම දැන් ඔයාලා දැන් දේශපාලනික ලෝකෙක ඉඳලා එක පාට මේ ආගමික ශේෂ්ත්‍රෙට ගියා ඔකේක ලෝකෙට කියන්නේ විශ්වයට නේ. ඒක මානව දෙයක්. ඒ ගෑන ළමයා හෝ ගෑණිය පට්ටම ලකි. ඒ කියන්නේ ඒ තරම් ඒ පිරිමි කෙනා ඒ ගැහණු ළමයාව එහෙම නැත්නම් ඒ කොල්ල කෙල්ලව ආදරෙන් මාන විදිහට තෘෂ්ණාවකින් කැදරකමකින් ඒක හැමෝටම වෙන්නේ නැහැ. ඔය කතා කරපුවා ඔය අවුරුදු හතරක් ප්‍රේම කරපුවා ඒවා ඒ මම ඒවා ගන්නෑ. ඒකට ඔයගෙන ලව් අට අවුරුදු අට ලව් කරපුවා තියෙනවා. අවුරුදු හතර ලව් කරලා බැලුවා මම මේ පරිශ්‍රමෙන් ගත්තා. යා ප්‍රොපෝසල් ප්‍රපරේෂන් ගත්තා. ඊටපස්සේ කාන්තාව පිරිමින්ගේ පස්සවලුකුද මහතද මුසද කෙට්ටුද රවුල තියනවද කොණ්ඩේ තියනවද කියලා බලලා කරපු පරිශ්‍රණ ගත්තා. පිරිමි ඊට පස්සේ ගැහෙනුගේ සද්ද තියනවද කාල් තියනවද අම්මා කොහෙද තාත්තා කොහෙද මොන කුලයේද අරාගමද මෙයාගමද කියලා බලලා පාර කරපු පරිශ්‍රණ ගත්තා. මේක මේ සුළු පරිශ්‍රණ නෙමෙයි. ඒදර කොල්ලෝ මේ ඔහේ යාමිනේව ගත්තා ඊට පස්සේ කෙල්ලෙට ඔහේ හිත ගිල්ලා ඒක පළවෙනි කයාල දෙවෙනි කයාල වෙච්ච ඒවා ඊට පස්සේ කොල්ලා මේ පරිශ්‍රණ මේවා විවිධ දේවල් යාව වෙලා බැඳලා ඒ දෙන්නට දෙන්නට ඕපන් නෑ හරි මුත්තයි සැක කරනවා මරා ගන්නවා රණ්ඩු වෙන මේ කොහොම දේවල් මගේ ලයිෆ් එකේ මේ සියලු දේවල් සේරම ගොඩක් දේවල් රඳවා ගිය පන්ති වල අම්මලා තාත්තලා කෙල්ලෝ කොල්ලෝ ඔක සෙල්ලම් පෝස්ට් එකක් නෙමෙයි ඒක වෙනද හිමම යට යනවා මේ ලක්ෂ ගානක් අතරේ යන්න ඕන Facebook post සබව ගාමකට ඉඳ දෙන්නේ නැහැ ඒක කවදාවත් කරන්න දෙන්නේ නැහැ ඔබ බලන දාස් නිහඬව බලන දාස් ගානකට සිතුවිලි පහළ වෙන්නේ නැහැ ඒක ෂෙයා කරන්න ඒක පහළ වෙන්නේ නැත්තේ ඒක මහා ප්‍රශ්නයක් වනිකම්ම හිතුවද ඒක වෙන්නේ නැහැ ඒක ඔබ බලනවා ආර දාස් ගානක් සේ ලිස්ට් එකක ඉන්නකොට සාමාන්‍යයෙන් 1000ක්වත් බලන්න බැහැ 500ක්වත් දැන් ඔය ගැඹුරු පරිශන ඔය ගැඹුරු දේවල් 500ක් ෂෙයා වුණොත් එහෙම
දාහක්ෂය වුණොත් එහෙම වෙන්නේ නැහැ. මට කමාද්දිට එහෙම එකපාරට ඉඩ දෙන්නේ නැහැ. ඒක ප්‍රශ්නයක්. ඒක අනිවාර්යම ප්‍රශ්නයක්. මම කියනවා. ඔව් මේවා දාන්න. මේවා කො කපන්න කොහේද? මේ එක මම මට උද්දච්චකමද මහාන්තත්කමද ඔයාටද බලයේ තියෙනවා ඔයා කවුද අපරාද්ද එහෙම මොකද මේ ප්‍රශ්නේ මොකටද කියන්නේ මට මාධ්‍යයක් මාධ්‍ය සාකච්ඡාවක් මේ උත්තර කරන්න ඕනේ කියලා කියන්න සාකච්ඡාවට මොකක් හරි එකට විවාද නම් වැඩක් නැහැ ඔව් විවාදයකට මම ඉන්නේ විවාදයකට අමාරුයි විවාද තියෙනවනේ දේශපාලන ඒ වෙලාවට සාමාන්‍ය विवाद මම කැමති සාකච්ඡාවකට සම්පූර්ණ 48 ඉඳලා වෙච්ච කතාවක් නෙමෙයි කියන්නේ මේ මුළු නියුක්ලියර් වෝ න්‍යාස්තික යුද්ධයක් දක්වා ඉවර කරනවා න්‍යාස්තික යුද්ධය හැදෙන්නේ කොහොමද මේ හැදෙන්නේ යන්නේ කොහොමද ඒක මේ පෘථුවියට බලපානවා මේ අධිබලදි බෝම්බ නිෂ්පාදනය කිරීමෙන් මේ භූතැටි වලට වඩ බලපෑම මේ න්‍යාස්තික අවි හදන්න යදන් කරන සල්ලි මේ පෘථුවිය ආරක්ෂා කිරීමට වැඩ පිළිවෙලා කියන්නේ මුළු ලෝකෙට තමයි මම මේ සාකච්ඡාව කරනවා කියන්නේ කරන්නේ සමහරට ඉවන් පුටින් කැන් අන්ඩර්ස්ටෑන්ඩ් පුටින් හැස් ටු නෝ what I talk on television then I can tell them in English Putin don't create nuclear war and all the leaders I can bring message and I can ask them please don't create wars don't destroy our planet Save the planet. Save the earth. මේක මේ ලොකු මේ නේද? ලොකු විනාශයකට යන්නේ ලෝකෙත් විනාශයකට යන්නේ. ඒතකොට අපි ඒ අතුරුතුරේ ප්‍රබල විනාශ අපි යන්නේ දේශපාලන විනාශයක්. අපි අපිට තියෙන දේශපාලන විනාශයක් අපිට කරන්නේ. අපිට විනාශය කරන්නේ දේශපාලනික. සහ අපිට ආධ්‍යාත්මිකව විනාශයක් කරලා තියෙන්නේ. දේශපාලඥයෝ විනාශ කරලා වගේම බහුතරය 98ක් විතර අපි තාම නැත හරිනේ 98ක් විතර මේ ආධ්‍යාත්මික දේනු ආධ්‍යාත්මික හදනවා කියන කට්ටිය ඒගොල්ලෝ විනාශයක් කරලා තියෙනවා ඒ කියන්නේ මේ සමස්ත ක්‍රියාදාමයේම නැවත UNP පොහොට්ටු එකතු වෙලා ආයි මේ රාජ්‍ය බලේ ස්ථාවර කරගන්න මේක නැවත මේ පන්තිය වැටෙන එක නතර කරගන්න දැඩි ප්‍රයත්නයක් දරලා දැන් ඉවරයි ඒගොල්ලෝ ඒකට එකතු වෙලා ඉවරයි ඒගොල්ලෝ සම්ලැස්ති කරලා ඉවරයි නැති කරනකොට ඒගොල්ලෝ දැන් නැති වුණට සූදානම් කියලා මේක දන්නවා මේක දන්නවා මේ සියලුම ආධ්‍යාත්මික ඔය ආධ්‍යාත්මික කතා කරන පතකාරයෝ ඒ කියන්නේ ටියුෂන් ගුරුවරු බණ දේශනා කරනවා මේ ළමයිගේ ජීවිතේ හදනවා ඒක හොඳ දෙයක් ගුරුවරයෙක් පරිවාරය නමුත් දැන් මේ මොහොතේ ඒගොල්ලන්ගේ ප්‍රසිද්ධිය ඒගොල්ලන්ගේ දැනුම ඒගොල්ලන්ගේ ප්‍රඥාව ඒගොල්ලන්ගේ දැක්ම පාවිච්චි කරලා කල යුත්තේ කොහොමද කියන එක දන්නවා ඒගොල්ලෝ දැන දැන ඒක නොකරනවා කියන්නේ කොච්චර වැරදිද ක්‍රමයේ වෙනස ගැන කතා කරන එක ඇයි ඒක කතා කරන්නේ නැත්තේ කට්ටියක් තරක කරගෙන යනවා බුදුන් වහන්සේ ඉන්දියාවේ තව කට්ටියක් නම මෙහෙ කියලා දැන් මේ පොඩ දෙකේ ලක්ෂ ගණන් කොට ගහනවා ඔව් ඒක තමයි මරණ ප්‍රශ්නේ ඊට ඒක පස්සේ යන තරුණයෝ කියනවා අපි යන්නේ මේ පාරේ ඔයා යන්නේ මේ පාරේ ඌ ගෙදර ගිහින් ලයිට් බිලට බයිව ඉතින් මාර රස්න දෙක තියෙන දුවේ ක්‍රමයේ රස්කාරයක් කරන්නේ
මේ වෙනස් කරන්න තුමේ කිසිම දෙයක් කරන්න බෑ.